මේවා පොල්ද ඔයි? අඟල් 8ක්වත් නෑනේ. මේවා ගාලා සම්බෝලයක්වත් හදාගන්න පුළුවන්ද? අදින් පස්සේ මේ වගේ ජාති නම් මගේ කඩේට ගේන්න එපා. මේ වගේ උයන්න නෙවෙයි ජිල් බෝල තමයි ගහන්න වෙන්නේ. ආයෙ නම් මගේ කඩේට පොල් ගෙනාවේ නැති වුණාට කමක් නෑ. දැන් යනවා මගේ දෑහට නොපෙනී. අයියෝ මුදලාලි කලබල වෙන්න එපා. ඔය තැන තැන තියෙන ඒවා ගන්න ගිහින් ඔයාමනේ ලෙඩ දාගෙන තියෙන්නේ. නියම බඩුව ඕන නම් කුරුණෑගල උද්දික මල්ලිට කතා කරන්න. ආ උද්දික. ඒ කවුද ඒ? මේ ඉන්නේ කුරුණෑගල ගණේවත්තේ අපේ උද්දික මල්ලි. එයාගේ පොල් ගැන නම් ඉතින් ආරේ අහන්න දෙයක් නෑ. අපි අඟල් 12න් උඩ හොඳට මෝරපු මාළු පොල්ම විතරයි පටවන්නේ. ජම්බෝ සයිස් වෙනකල් ඕනම ප්‍රමාණයක් තොග පිටින් ගන්න පුළුවන්. අන්න එහෙම එන්න එපයි. තොග පොල් නම් ඉතින් දීපා පොල් තමයි. දැන්ම අමතන්න. දීපා පොල් ව්‍යාපාරිකයෝ. ගණේවත්ත කුරුණෑගල.